පින්වත, අපි අනේකාගේ දුකේදී දුක් වෙනවා නම්, සැපේදී සතුටු වෙනවා නම් මේ ලෝකේ කොච්චර ලස්සනද? අපි එහෙම නෑ නේද සමහරක් අය. අනුන්ට හරියනවට අපි කැමති නෑ. තමන්ටම හැම දෙයක්ම බදාගෙන අල්ලාගෙන තමන්ගේම කියලා සිතාගෙනයි ජීවත් වෙන්න බලන්නේ. පින්වතුනි, අපි මේ සෑම දෙයක්ම අතහැරලා යන්න ඕන. යන දාට අපි මොනවද ගෙනියන්න ඕන? ගෙනියන්න කිසි දෙයක් අපිට බෑ. අපිට ගෙනියන්න පුළුවන් අපි රැස් කළ පින් විතරයි. එහෙනම් පින්වතුනි, අපි සෑම දෙනාටම ආදරේ කරුණාව දක්වමින් අපිත් පින් දහම් කරමින් මතුවට මතු පරලොව යන විට අපි ඒවා ඒ පින් අරගෙන යන්න ඕන. අපේ මතු ආත්ම භවත් සසරේදී සැපවත් වෙන්න. සෑම දෙනාටම තෙරුවන් සරණයි..